Hello guys, මේ තියෙන iPhone 13 Pro Max phone එක. මේ ෆෝන් එක අරගෙන ආවේ බැටරි එකක් මාරු කරගන්න. ඒකත් normal battery එකක් නෙමෙයි, iPhone genuine battery එකක්. දැන් මේකේ හෙල්ත් එක තියෙන්නේ 79යි. ඒ වගේම මේකේ සර්විස් නොටිෆිකේෂන් එකත් ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ මම මේකට රීප්ලේස් කරගන්න යන බැටරි එක. එතකොට මේ තියෙන්නේ කස්ටමර් පාවිච්චි කරලා තියෙන චාජර් එක. දැන් කමෙන්ට් වල දාන්න එපා ඇඟිල්ල පේනවා ඇඟිල්ල පේනවා කියලා. මුලින්ම මම මේකේ බොටම් ස්ක්‍රූ දෙක ගලව ගන්නවා. ඊට පස්සේ මම මේකේ ඩිස්ප්ලේ එක ගලව ගන්නවා. ෆෝන් එක නම් ක්ලීන් එකටම තියෙනවා. ඒ කියන්නේ මං තමයි මේක ගලවපු පළවෙනි එක්කෙනා. මොන හරි දෙයක් පළවෙනි පාරම ගලවද්දි අමුතු රිෆ්‍රෙෂ්මන්ට් එකක් තියෙනවා නේ. ඊට පස්සේ ගයිස් මම මේකේ පරණ බැටරි එක අයින් කරලා ඉවරලා මේකට ජෙනුයින් බැටරි එකක් තියාගන්නවා. ඊළඟට තමයි මේකේ ඩයග්නොස්ටික් පාර්ට් එක එන්නේ. මොන පාර්ට් එකද? ඩයග්නොස්ටික් පාර්ට් එක. iPhone 12 එකේ ඉඳලා උඩට එන හැම මොඩල් එකකටම ජෙනුයින් බැටරි එකක් දාගන්න පුළුවන්. එතකොට 11 Pro Max වලට ජෙනුයින් බැටරි නැද්ද? නෑ. 11 Pro Max වලට ජෙනුයින් බැටරි නෑ. iPhone XS එකේ ඉඳලා 11 Pro Max වලට එනකම්ම තියෙන මොඩල්ස් වල බැටරි එක ප්‍රෝග්‍රෑම් කරලා තමයි දාන්න තියෙන්නේ. ඔයා ළඟත් තියෙන්නේ ඒ අතර තියෙන මොඩල් එකක් නම් ඔයා බැටරි මාරු කරන්න එද්දි අනිවාර්යයෙන්ම ඩේටා බෑකප් එකක් අරගෙන තමයි ගේන්න ඕනේ. මේ සම්බන්ධව තවත් ප්‍රශ්න තියෙනවා නම් ඔයාට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒවා දාන්න. මට හිතුනොත් මං ඒවට රිප්ලයි කරන්නම්.